කොහොමද කට්ටියට මේ අරගෙන බුදුරස් මාලා වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලා LEDs වලට කැමති කෙනෙක් නම් LEDs එක්ක වැඩ කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙයි. බුදුරස් මාලාවක් හදා ගන්න අදහසක් නැති වුණත් කොහොම හරි ඔයාලා කලර්ස් කීපකින් LEDs පැරලල් විදියට එහෙම නැත්නම් සමාන්තර විදියට සවි කරලා තියනවා නම් දැකලා ඇති. එහෙම කළාම සමහර කලර්ස් වල LEDs පත්තු වෙන්නේ එහෙම නැත්නම් දැල් වෙන්නේ නැතුව යනවා කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ඇයි එහෙම වෙන්නේ සහ ඒකට තියෙන සොලියුෂන්ස් මොනවද කියලා. එහෙමනම් ඉක්මනටම යමු වීඩියෝ එකට. අනිත් වීඩියෝස් වලදී වගේ මතක් කරන්නම් ඔයා අපේ channel එකෙන් පළවෙනියටම බලන වීඩියෝ එක මේක නම් තාමත් අපේ channel එකට subscribe වෙලා නැතුව ඇති. එහෙමනම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට subscribe වෙන්න. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න පුළුවන් විදියට social media වලට share කරන්න, ඔයාලගේ වටිනා අදහස් පහලින් comment කරන්න, වීඩියෝ like එකකුත් දාන්න අමතක කරන්න එපා කියන මතක් කිරීමත් සමගින් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා. මේ හැමදාමත් ඔයාලට දැනුම සපිරුණු වීඩියෝස් අරගෙන එන Funky Gadgets YouTube channel එක. ඉතින් අපිට මේ වැඩේට අවශ්‍ය කරනවා 3 volt power line එකක්. ඒ නිසා මගේ power supply එක 3 volt වලට දාගන්නම්. හරි, මෙන්න තියෙනවා power cable එක. ඊළඟට අපිට මේකට LEDs අවශ්‍ය වෙනවා. ඉතින් මම මේකට LEDs ගන්නවා සුදු, නිල්, කහ, කොළ, රතු කියන කලර්ස් වලින් හැම පාටකින්ම එක LED එකක් ගන්න එන විදියට. ඊළඟට මම මේ LEDs ටික විදුලියට සම්බන්ධ කරගන්න පහසු වෙන්න මේ වගේ breadboard එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා දන්නවනේ මේ breadboard එකේ lines ටික connect වෙලා තියෙන විදිය. මේ දෙපැත්තේ lines ටික දැන් ඔයාලට පේන විදියට තමයි connect වෙලා තියෙන්නේ. එතකොට මේ මැද lines ටික කෙලින් අතර තමයි connect වෙලා තියෙන්නේ. ඒ වගේම මේ වැඩේ තව ටිකක් පහසුවෙන් මම පාවිච්චි කරනවා මේ විදිහට ජම්පර් කේබල්ස් දෙකක්. ඊළඟට මම 33 ohms වගේ රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා මේ LEDs වලට යන කරන්ට් එක අඩු කරගන්න. දැන් අපි මේ වැඩේට අවශ්‍ය කරන සේරම දේවල් ටික ළඟට අරගෙන තියෙන්නේ. ඊළඟට මම මේ රෙසිස්ටර් එක සවි කරගන්නවා බ්‍රෙඩ් බෝඩ් එකට. රෙසිස්ටර් එකේ එක අග්‍රයකට ජම්පර් වයර් එකක් සවි කරලා ජම්පර් වයර් එකට සවි කරගන්නවා පවර් කේබල් එකේ ධන වයර් එක. ඊළඟට මම මේ අනිත් ජම්පර් වයර් එකේ එක කෙලවරක් සවි කරගන්නවා බ්‍රෙඩ් බෝඩ් එකට, අනිත් කෙලවරට සවි කරගන්නවා පවර් කේබල් එකේ ඍණ වයර් එක. හරි, දැන් අපිට මේ බ්‍රෙඩ් බෝඩ් එකේ රතු පාට ඉර තියෙන පැත්තට LEDs වල ධන අග්‍රයත්, නිල් පාට ඉර තියෙන පැත්තට LEDs වල ඍණ අග්‍රයත් එන විදියට LEDs සවි කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම මෙතනට මේ රතු පාට LED එක සවි කරගන්නම්. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් LED එක දැල් විලා තියෙනවා. ඊළඟට මම මෙතනට තවත් රතු පාට LED එකක් සවි කරගන්නම්. හරි, දැන් අපිට බලා ගන්න පුළුවන් මේ LEDs දෙකම දැල් විලා තියෙනවා. හරි, ඊළඟට අපි මෙතන තියෙන රතු පාට LED එක ගලවලා ඒ වෙනුවට නිල් පාට LED එකක් සවි කරගෙන බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ අලුතෙන් සවි කරපු නිල් පාට LED එක දැල්ුනේ නැහැ. එහෙමනම් අපි මෙතන තියෙන රතු පාට LED එක ගලවගෙන බලමු. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට මේ නිල් පාට LED එක දැල්ුණා. අපි ආයෙත් මේ රතු පාට LED එක සවි කරගෙන බලමු. හරි, තාමත් මේ නිල් පාට LED එක දැල් වෙන්නේ නැහැ. හරි, දැන් ඒ කියන්නේ අපි දන්නවා රතුයි නිලුයි LED දෙකක් සමාන්තරව එහෙම නැත්නම් පැරලල් විදියට සවි කළාම දැල් වෙන්නේ නැහැ කියලා. ඊළඟට එහෙමනම් අපි මේ නිල් පාට LED එක අයින් කරගෙන මේ වෙනුවට සුදු පාට LED එකක් මෙතනට සවි කරගෙන බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේමයි සුදු පාට LED එක දැල්ුනේ නැහැ. අපි එහෙමනම් ආයෙත් මේ රතු පාට LED එක ගලවගෙන බලමු. එතකොට සුදු පාට LED එක දැල් වෙනවද කියලා. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාට LED එක ගැලෙව්වහම කලින් වගේම සුදු පාට LED එක දැල් වුණා. හරි, එහෙමනම් අපි මේ සුදු පාට LED එක මෙතනින් අයින් කරගෙන මේක වෙනුවට කහ පාට LED එකක් සවි කරලා බලමු. දැන් අපිට බලා ගන්න පුළුවන් රතුයි කහයි LED දෙක නම් එකට දැල් වෙනවා. ඊළඟට එහෙමනම් අපි මේ කහ පාට LED එක මෙතනින් අයින් කරගෙන මේ වෙනුවට කොළ පාට LED එකක් සවි කරගෙන බලමු. මෙතනදිත් අපිට බලා ගන්න පුළුවන් කොළ පාට LED එක දැල් වෙනවා. හැබැයි එළිය ටිකක් අඩුයි. අපි ආයෙත් මේ රතු පාට LED එක අයින් කරගෙන බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාට LED එක අයින් කරනකොටම මේ කොළ පාට LED එකේ එළිය වැඩි වෙනවා. ඉතින් මේ විදිහේ සමහර කලර්ස් වල LEDs එකට දැල් වෙන්නේ නැති වෙන්න සහ දැල්ුණත් එළිය අඩු වෙන්න හේතුව තමයි මේ LED එකේ කලර්ස් වෙනස් වෙනකොට LED එක දැල් වෙන්න අවශ්‍ය වෙන වෝල්ටේජ් එක සහ කරන්ට් එක වෙනස් වෙන එක. ඉතින් ඔයාලා හිතන්නකෝ අපි බුදුරස් මාලාවක් නිර්මාණය කරනකොට හරි වෙන තැනකට LEDs පාවිච්චි කරනකොට හරි අපිට මේ දැල් වෙන්නේ නැති වර්ණ දෙකකින් LEDs එකතු කරගන්න ඕනි. එතකොට කොහොමද අපි එතනට LEDs එකතු කරගන්නේ? හරි, දැන් අපි කතා කරමු ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට පුළුවන් මේ වගේ අවස්ථාවන් වලට දැන් මේ අපි LEDs සවි කරගත්තු සමාන්තර එහෙම නැත්නම් පැරලල් විදියට LEDs සවි කරගන්නේ නැතුව දැන් ඔයාලට මේ පේන විදියට ඒ කියන්නේ සීරියස් ක්‍රමයට LEDs සවි කරගන්න. හරි, දැන් එහෙමනම් අපි රතුයි නිලුයි LEDs දෙකක් මේ විදියට සවි කරගෙන බලමු. හැබැයි අපිට මේ විදියට LEDs සවි කරද්දී පොඩි ප්‍රශ්නයක් එනවා. ඔයාලට මතකයිනේ අපි කලින් වෝල්ට් 3ට තමයි LEDs සවි කළේ. ඉතින් අපි මේ සීරියස් ක්‍රමයට LEDs සවි කරනකොට එකතු කරන හැම LED
එකකටම අඩුම තරමේ වෝල්ට් 2.8ක්වත් වැඩි කරන්න ඕනි. උදාහරණයකට මෙතන තියෙන LEDs දෙකයිනේ ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ LEDs දෙක රෙසිස්ටර් එකක් හරහා 6 වෝල්ට් වලට සවි කරගෙන තියෙන්නේ. ඉතින් අපි මෙතනට LEDs 3ක් පාවිච්චි කරනවා නම් අපිට වෝල්ට් 9ක විදුලියක් සපයන්න වෙනවා. හැබැයි හැම කලයකම LEDs දැල් වෙන විදිහට මේ සීරියස් ක්‍රමයට වයර් කර ගන්නකොට අපිට වෝල්ට් 6න් වෝල්ට් 7න් උඩට යන්නේ නැතිව ඉන්නත් ක්‍රමයක් තියෙනවා. අපි ඒ දේ ගැන වීඩියෝ එක ඉස්සරහදී කතා කරමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් රතු සහ නිල් LEDs දෙක එකට දැල් වෙනවා. මම මේ LEDs දෙක සවි කරගෙන තියෙන්නේ සීරියස් ක්‍රමයට. ඊළඟට එහෙමනම් අපි මේ නිල් පාට LED එක තියෙන තැනට සුදු පාට LED එකක් සවි කරගෙන බලමු. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ LEDs දෙකම එකට දැල් වෙනවා. දැන් එහෙමනම් අපි බලන්න යමු උපරිම වෝල්ට් 6ක 7ක විදුලියක් සපයන්න වෙන විදිහට ඕනිම කලයකක LEDs දැල් වෙන විදිහට සීරියස් ක්‍රමයට වයර් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම LEDs ටික සවි කරගෙන තියෙන විදිහ. LEDs දෙක ගානේ සීරියස් කරලා ඊළඟට මේ සීරියස් කරගත්තු LEDs ටික පැරලල් කරලා තියෙන්නේ. මේ විදිහට කරලත් අපිට එකට සවි කළාම දැල් වෙන්නේ නැති වර්ණවල LEDs පත්තු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ක්‍රම දෙක විතරක් නෙමෙයි අපිට තව ක්‍රමයක් තියෙනවා ඕනිම වර්ණයක LEDs දැල්ව ගන්න. ඒ ක්‍රමය තමයි දැන් ඔයාලට මේ පේන විදිහට හැම LED එකකටම වෙන වෙනම රෙසිස්ටර්ස් සවි කර ගැනීම. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ අපි ඒ විදිහට LEDs ටික සවි කරගෙන තියෙනවා. මම නම් දකින්නේ මේ ක්‍රමේ සාර්ථකයි කියලා. මොකද මම වීඩියෝ එක මුලදී කිව්වා වගේ LEDs වල කලයකට අනුව ගන්න වෝල්ටේජ් එක සහ කරන්ට් එක වෙනස් වෙන නිසා. ඉතින් මේ ක්‍රමයට LEDs සවි කරගද්දී LED එකට අවශ්‍ය කරන කරන්ට් එක දෙන්න ඕනි කරන රෙසිස්ටර් එකම අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. උදාහරණයකට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම රතු පාට LEDs සේරම ටික පැරලල් කරගෙන තියෙනවා. එතකොට නිල් පාට LEDs සේරම ටික පැරලල් කරගෙන තියෙනවා. කොළ පාට LEDs සේරම ටිකත් පැරලල් කරගෙන තියෙනවා. ඊළඟට මේ LEDs වලට අවශ්‍ය කරන රෙසිස්ටිවිටීස් තියෙන රෙසිස්ටර්ස් වෙන වෙනම සවි කරගෙන තියෙනවා. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න ඕනි LED එකකට රෙසිස්ටර් එකක් පාවිච්චි කරනකොට මේ LED එකට අවශ්‍ය කරන කරන්ට් එකට අනුව රෙසිස්ටර් එක තෝරගන්න. උදාහරණයකට මේ රතු පාට LEDs දැල්වන්න අපිට අවශ්‍ය වෙන්නේ ගොඩක්ම අඩු කරන්ට් එකක්. ඒ නිසා ඒ වගේ තැන්වලට අපිට ටිකක් වැඩි රෙසිස්ටිවිටි එකක් තියෙන රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේම තමයි ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේ LED එකකට රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්නේ LED එකට එන වෝල්ටේජ් එක අඩු කරන්න කියලා. ඇත්තෙන්ම කියනවා නම් ඒක වැරදි මතයක්. අපි LED එකකට රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්නේ LED එකට එන කරන්ට් එක අඩු කර ගැනීම සඳහා. ඒ නිසා තමයි අපි මෙතනදී කරන්ට් ලිමිටඩ් රෙසිස්ටර් කියලා කියන්නේ. ඉතින් මේ රෙසිස්ටර්ස් වල තියෙන ප්‍රතිරෝධක ගුණය එහෙම නැත්නම් රෙසිස්ටිවිටි එක අනුව මේ රෙසිස්ටර් එක හරහා ගමන් කිරිය හැකි කරන්ට් එක අඩු වැඩි වෙනවා. ඉතින් මේක අපිට ප්‍රැක්ටිකල් කරලා බලන්නත් පුළුවන්. ඒකට අපිට අවශ්‍ය වෙනවා 12 වෝල්ට් විදුලි සැපයුමක් එන වයර්ස් දෙකක්. තව අපිට අවශ්‍ය කරනවා 1K රෙසිස්ටර් එකක්. ඊළඟට මම මේ පවර් වයර්ස් දෙකෙන් එක වයර් එකකට රෙසිස්ටර් එකේ එක අග්‍රයක් සවි කර ගන්නවා. හරි ඊළඟට අපි මල්ටිමීටරයක් ආධාරයෙන් මෙතනට එන වෝල්ටේජ් එක මැනගෙන බලමු. අපිට බලා ගන්න පුළුවන් රෙසිස්ටර් එක හරහා 12 වෝල්ට් එනවා. අපි ඊළඟට එමනම් මෙතනට LED එකක් සවි කරගෙන බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනට LED එක සවි කරනවත් එක්කම වෝල්ටේජ් එක අඩු වුණා. ඉතින් මේ විදිහට වෙන්න හේතුව තමයි අපි LED එක ළඟට එන වෝල්ටේජ් එකේ තියෙන කරන්ට් එක රෙසිස්ටර් එකක් භාවිතයෙන් සීමා කරලා තියෙන එක. ඉතින් ඔයාලා මේ ඉලෙක්ට්‍රොනික්ස් වැඩවලදී මතක තියාගන්න ඕනි දෙයක් තමයි වෝල්ටේජ් එක සහ කරන්ට් එක කියන්නේ දෙකක් කියලා. අපි හැම වෙලාවෙම කරන්ට් එක කියලා හඳුන්වන්නේ ඇම්පියර්ම තමයි. එහෙමනම් ඉතින් වීඩියෝ එක අවසන් වෙන තැනටම ඇවිල්ලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම ඔයාලගේ යාළුවන්ටත් බලන්න පුළුවන් විදිහට සෝෂල් මීඩියාස් වලට මේ වීඩියෝ එක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් අපේ channel එකට subscribe වෙලා නැහැ නම් subscribe කරන්න කියන මතක් කිරීමත් සමගින් මේ වීඩියෝ එකෙන් අදට අපි සමු ගන්නවා මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හමු වෙන බලාපොරොත්තු වෙමින් මේ funky gadgets YouTube channel එක